ඔයා කවදා හරි හිතලා තියෙනවද බෙන් එයාගේ වොච් එක ගැලවුවේ ඇයි කියලා? ඔයාලට මතක ඇති Ben 10 Alien Force පළවෙනි එපිසෝඩ් එකේදී බෙන් එයාගේ ගලවලා තිබුණු වොච් එක ආයෙත් දාගන්නවා. මේකට හේතුව මොකද්ද? මේකට අපිට දෙන්න පුළුවන් ප්‍රබලම උපකල්පනය තමයි ඔම්නිවර්ස් එකේදී අපිට පෙන්වන මැල්වෙයාගේ සීන් එක. මොකද්ද ඒ? බෙන්ගේ ප්‍රධානම සතුරන්ගෙන් එක්කෙනෙක් වන මැල්වෙයා සහ බෙන් අතර සිද්ධ වෙන සටනකදී මැල්වෙයා විසින් බෙන්ගේ ප්‍රියතම ඒලියන් කෙනෙක් වුණ ෆීඩ්බැක්ව විනාශ කරලා දානවා. බෙන් එක අවස්ථාවකදී කියනවා ෆීඩ්බැක් තමයි එයාගේ ප්‍රියතම ඒලියන් කෙනෙක්ටත් වඩා වැඩි දෙයක් එයාට ෆීඩ්බැක්ගෙන් දැනිලා තියෙනවා කියලා. ඉතින් ෆීඩ්බැක්ගේ අහිමිවීමත් එක්ක බෙන් ගොඩක් ෂොක් වෙනවා. බෙන්ට මාරම විදියට අවුල් වෙනවා. ඉතින් මේ හේතුව නිසා බෙන් එයාගේ වොච් එක ගැලවුවා කියලා අපිට උපකල්පනය කරන්න පුළුවන්. Though I am here for Azmuth, I wish to destroy you. ඉතින් මේ වගේ වීඩියෝස් තවත් බලන්න අපේ පේජ් එක ෆලෝ කරලා තියාගන්න.